හායි යාළුවනේ, මං අද කතා කරන්නේ ඇඟෙන් හමන නරක දුගඳ එකපාරින්ම නැති කරගන්න සරල රහස් පහක් ගැනයි. අපි කොච්චර ලස්සනට ඇඳලා හිටියත් සුවඳ විලවුන් ගැහුවත් ඇඟෙන් නරක දුගඳක් හමනවා නම් ඒක අපේ ආත්ම විශ්වාසය සම්පූර්ණයෙන්ම නැති කරවන දෙයක්. ගොඩක් අය හිතන්නේ ඇඟෙන් දුගඳ එන්නේ දාඩිය නිසයි කියලා. ඒත් ඇත්තටම කිව්වොත් දාඩියට කිසිම සැර ගඳක් නැහැ. ගඳක් කියන එකක් ඇති කරන්නේ අපේ සම මත ඉන්න ක්ෂුද්‍ර ජීවීන් හෙවත් බැක්ටීරියා තමයි. අද අපි කතා කරන්නේ මේ සිරුරේ දුගඳ ප්‍රශ්නය මුලින්ම පාලනය කරගන්න පුළුවන් ප්‍රායෝගික සහ සරල ක්‍රම පහක් ගැනයි. පළවෙනි රහස තමයි විශේෂිත සබන් භාවිතය. සාමාන්‍ය රූපලාවණ්‍ය සබන් වලින් විතරක් දාඩිය ගඳ නැති කරන්න බැහැ. කිහිලි සහ සංවේදී ප්‍රදේශ සෝදද්දී බැක්ටීරියා නාශක සබන් වර්ගයක් සතියකට දෙතුන් පාරක් පාවිච්චි කිරීමෙන් අපේ දාඩිය ගඳ අවම කරගන්න අපිට පුළුවන්. දෙවෙනි රහස තමයි දාඩිය පාලක සහ දුගඳ පාලක නිවැරදිව භාවිතය. ගොඩක් අය කරන්නේ සුවඳ විලවුන් විතරක් ගාන එක. ඒත් සුවඳ විලවුන් වලින් කරන්නේ ගඳ කියන එක වහන එක විතරයි. ඔබට දාඩිය දාන එක පාලනය කරන්න ඕන නම් දාඩිය පාලක ආලේපනයකුත් දුගඳ පාලනයට දුගඳ නාශක ආලේපනයකුත් පාවිච්චි කරන්න ඕන. දාඩිය පාලක එකක් ගාන්න හොඳම වෙලාව තමයි රෑට නිදාගන්න කලින්. තුන්වැනි රහස තමයි කිහිලිවල අනවශ්‍ය රෝම ඉවත් කිරීම. කිහිලිවල රෝම අතරේ දාඩිය සහ බැක්ටීරියා රැඳී තියෙනවා. ඒ නිසා නිවැරදිව රෝම ඉවත් කරලා ඒ ප්‍රදේශයන් පිරිසිදුව තබා ගැනීමෙන් දුගඳ අඩකින්ම විතර අඩු කරගන්න අපිට හැකියාවක් තියෙනවා. හතරවෙනි රහස තමයි කපු ඇඳුම් තෝරා ගැනීම. ලංකාව වගේ රස්නේ කාලගුණයක් තියෙන රටක කෘත්‍රිම රෙදි වලින් හදපු ඇඳුම් අඳිද්දී දාඩිය හිර වෙලා බැක්ටීරියා වර්ධනය වෙනවා. පුළුවන් තරම් ස්වාභාවික කපු ඇඳුම් තෝරගන්න. ඒ වගේම එක පාරක් ඇඳපු ඇඳුම් හෝදන්නේ නැතුව දෙවැනි පාරට අඳින්නත් එපා. පස්වෙනි රහස තමයි කෑම බීම සහ වතුර බොන ප්‍රමාණය. ලූණු, සුදු ලූණු, තෙල් සහ කරපිංචා අධික කෑම සහ කෝපි වැඩිපුර බොද්දී ඇඟේ දුගඳ වැඩි වෙනවා. දවසට වතුර ලීටර් දෙකහමාරක් තුනක්වත් බොන්න. ඒකෙන් ශරීරයේ තියෙන අහිතකර දේවල් ඉවත් වෙලා ස්වාභාවිකවම දුගඳ අඩු වෙනවා. මේ සරල පියවර ටික සතියක් කරලා බලන්න. ඔබට ලොකු වෙනසක් දැනේවි. ඔබටත් මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් හෝ ඔබ පාවිච්චි කරන හොඳ සාර්ථක ක්‍රමයක් තියෙනවා නම් පහළින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක වටිනවා නම් ෂෙයා කරලා චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අලුත් වීඩියෝවකින් හමු වෙමු. ගිහින් එන්නම්.